ආයුබෝවන් කියලා පිළිගන්නවා අපේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම. ඉතින් අද අපි ඔයාලට කියලා දෙන්න යන්නේ පොඩි දේවල් ටිකක් power supply එක ගැන. ගොඩක් කට්ටිය මේක දන්නවත් ඇති, නොදන්නවත් ඇති. මුලින්ම කියන්න ඕන අපි ගොඩක් කාලෙකින් හම්බ වෙන්නේ අපි එක දිගටම YouTube videos දැම්මේ නැහැ. ඒ ගැන සමා වෙන්න ඕන අපි වැඩත් එක්ක ඒ දේවල් සිදු කරගන්න චුට්ටක් අපහසු වුණා. හරි. අද අපි කතා කරන්නේ අර ඉස්සෙල්ලා මම කියපු විදිහටම power supply වර්ග දෙකක් තියෙනවා. මේ වර්ග දෙකෙන් මොකක්ද හොඳම power supply එක කියන එක තමයි අද අපි කතා කරන වීඩියෝ එක. මොකද මේ දේ ඔයාලට දැනගන්න වෙනවා. ඔයා CCTV කැමරා හයි කරන කෙනෙක් නම් ඒ වගේම ඔයා CCTV කැමරා හයි කරගන්න බලාපොරොත්තු වෙනවා ඔය ගෙදර. ඔයාට ඒ ගැන පොඩි දැනුමක් තියෙන්න ඕන අනිවාර්යයෙන්ම. හරි අපි අංක එකට බලමු. මේ තියෙන power supply එකක් මේක outdoor විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් කැමරාවක් හයි කරද්දී අනිවාර්යෙන් කැමරාවට එක ගානේ මේ power supply එකක් අපි හයි කරනවා. මේ power supply එකේ ඇම්පියර් 2.5 ඒ වගේම වෝල්ට් 12ක ධාරිතාවයක් කරන්ට් එක කැමරාවට ලැබෙනවා. ඉතින් තවත් power supply එකක් තියෙනවා. අපි ඒ power supply එක බලමු. මේක ඇම්පියර් 10ක් තියෙනවා. ඒ වගේම වෝල්ටේජ් එක වෝල්ට් 12 විදිහට මේ power supply එක පාවිච්චි කරන්න පුළුවන්. එතකොට මේ power supply එක ඔයාලට පේනවා ඇති. ඇම්පියර් කීයද කිව්වේ? ඇම්පියර් 10යි. ඇම්පියර් 10 කියලා කියන්නේ කැමරා 4කට DVR එකකට එක්ක දෙන්න පුළුවන් මේකෙන් power එක. කැමරා 4කට ඒ වගේම DVR එකට ඕන රවුටරේට දෙන්න හැකියාවක් තියෙනවා. ඉතින් අපි සාමාන්‍ය කැමරාවකට හයි කරන power supply එකට ඇම්පියර් 2.5ක්වත් තියෙන්න ඕන. හැබැයි කැමරාවට 2.5ක්ම ගන්නෙ නැහැ. කැමරාවට ඇම්පියර් 2ක් වගේ ප්‍රමාණයක් තමයි ගන්නෙ. ඒ වුණාට 2.5ට තමයි මේ power supply එක හදලා තියෙන්නේ. එතකොට ඔයාලා දන්නවා මේ power supply එකකින් ඇම්පියර් 10ක් එනවා කියන්නේ කැමරා 4කට සීමා කරලා තමයි දීලා තියෙන්නේ. නමුත් අපිට කැමරා කීයකටද? කැමරා 5කට හෝ 6කට වගේ දෙන්න හැකියාවක් නැත්තෙමත් නැහැ. ඉතින් අපි බලමු මේ power supply දෙකේ වාසි සහ අවාසි මොනවද? ඔයා හයි කරගන්න ඕන මේ power supply වර්ගයේද එහෙම නැත්නම් මේ power supply වර්ගයේද කියලා. ඉස්සෙල්ලාම මම කිව්වා ඔයාලට මේකෙන් හයි කරනවා නම් කැමරා 4කට power supply 4ක් තියෙන්න ඕන. එතකොට මේ power supply 4ක් අනිවාර්යයෙන්ම කැමරා 4ට සවි වෙන්න ඕන. එහෙනම් 4ක් මෙලදී ගන්න ඕන. මේ power supply එකෙන් කැමරා 4ටම සහ DVR එකටත් power එක ලබා දෙන්න පුළුවන්. මේකෙන්. එතකොට ඔයාලට හිතෙන්න පුළුවන් මේක හොඳයි කියලා. මේකත් හොඳයි නේද? අපි බලමු මේවල වාසි මොනවද කියලා. අංක එක තමයි මම මේකේ වාසි විදිහට ගන්නවා. මේ power supply එක තමයි ඇත්තටම වාසි වලින් වැඩිම power supply එක. මේ power supply එක වාසි වලින් අඩුම power supply එක විදිහට තමයි මම ඔයාලට මේ දැන් මේ කියන දේවල් වලින් ඔයාලට මේ දේවල් පැහැදිලි වෙයි. බලන්න. පොඩි image එකක් ඒ image එකේ තියෙනවා කොහොමද හයි කරන්න ඕන කියලා ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. එතකොට මෙන්න මේ ස්ථාන වලට තමයි cables සවි වෙන්නේ. power cables සවි වෙන්නේ. නැත්නම් TT cables කියලා අපි කියන්නේ. ඒවා සවි වෙන්නේ මෙන්න මේ ස්ථානෙට. එතකොට කැමරාවකට හරියට වීඩියෝ කේබල් එක ගාන යනවා වගේම මේ power supply එක හයි කරොත් එහෙම ඔයාලට අනිවාර්යයෙන්ම කැමරාවකට එක power cable එක ගාන යන්න ඕන. මොකද මේකෙන් output කරන්නේ DC current එකක්. එතකොට ප්‍රශ්නයක් තියෙනවා මේ ලූප් කරලා දෙන්න බෑ. DC current එකේ ඇම්පියර් ප්‍රමාණයක් තියෙනවා. ඒව ෂෙයා කරන්න බැරි නිසා. ඒ කියන්නේ කැමරා 4ට අපි හිතමු මීටර් 25 කැමරා 4ක් තියෙනවා කියලා. මීටර් 25ක් ඈතින් කැමරා 4ක් තියෙනවා. එතකොට කැමරා 4ටම මීටර් 100ක් යනවා නේද? ඈ තනි කේබල් එක ගාන යනවනේ. එතකොට මීටර් 100 වෑර් වලක් මේකට දාන්න වෙනවා. නේද? මොනවද? TT නැත්නම් power cable එක. එහෙනම් කේබල් අතින් ගත්තොත් එහෙම මේ power supply එක දැම්මොත් කේබල් විශාල ප්‍රමාණයක් යනවා. මේ power supply එක එහෙම නැහැ. මොකද කැමරාව ළඟින් හයි වෙන්නේ මේක. එතකොට මේ power supply එක ඇතුලේ තියෙනවා output DC power එක output කරන්න ඇඩැප්ටර් එකක්. ඒ ළඟින්ම කැමරාව ළඟින් වෙන කේබල් එක අපිට සම්බන්ධ කරන්න පුළුවන්. එහෙනම් මේ power supply එකට කරන්ට් එක යන්නේ AC කරන්ට් එක input වෙන්නේ. මොකද කැමරාව ළඟම තියෙන්නේ. එහෙනම් ඒ කේබල් ප්‍රමාණය ලූප් කරලා අපිට දෙන්න පුළුවන් DC කරන්ට් එකක් නොවන නිසා. එතකොට කැමරා 4ට අපිට මීටර් 25ක් ගියාට ඒ 25 අතර ළඟින් ලූප් කරලා අපිට දෙන්න පුළුවන්. එතකොට මීටර් 100ක් යන්නේ නැහැ. මීටර් 50කින් වගේ අපිට බේරෙන්න පුළුවන්. ඒ කියන්නේ වෑර් රෝල් භාගයක් වගේ තමයි යන්නේ. එහෙනම් ඔයාලට තේරෙනවා ඇති අනිවාර්යයෙන්ම කේබල්ස් අතින්
මේ power supply එක high කරොත් cables අඩු ප්‍රමාණයක් තමයි යන්නේ. මේ power supply එක high කරොත් TD cables වැඩි ප්‍රමාණයක් යනවා කියන එක. ඊගාව එක තමයි මේ power supply හතරක් high කරන නිසා මේ එක power supply එක පිටුනාට අපි හිතමු කැමරා හතරකට power supply හතරක් high කරලා තියෙනවා ඔයාලා. එතකොට මේ එක power supply එක පිටුනොත් එහෙම අනිත් කැමරා හතරම අනිත් කැමරා තුනම වැඩ කරනවා. එක කැමරාවයි වැඩ කරන්නේ නැත්තේ. මොකද අර පිච්චිච්ච නිසා power supply එක. හැබැයි මේ power supply එක පිච්චුනොත් එහෙම මොකද මේ power supply එකෙන් තමයි කැමරා හතරටම power එක ලබා දෙන්නේ. එතකොට වෙන්නේ ඒ කැමරා ටිකම වැඩ කරන්නේ නැති වෙනවා. අන්න ඒකත් අවාසියක් විදිහට මේව කරන්න පුළුවන්. මොකද මේ power supply එක පිටුනොත් මේ වගේ අලුත් power supply එකක් නැවත මිලදී ගන්න ඕන. එතකොට මේ power supply එක සාමාන්‍යයෙන් 2200ක් වගේ මේ අලුත් මිල ගණන් යටතේ තියෙන්නේ. ඉස්සර නම් 1200ක් 1500ක් වගේ වුණේ. මොකද රුපියල මේ දවස්වල පාව වෙන නිසා මිල ගණන් power supply වල විතරක් නෙවෙයි හැමදේම වෙනස් වෙලා තියෙනවා. එතකොට මේ power supply එක 2500ක් 2000ක් වගේ වෙනවා. ඉතින් මේ power supply එකක් ගත්තොත් එහෙම රුපියල් 650 700ක් 500ක් අතර ගානකට ඔයාලට ගන්න පුළුවන්. මේවා වෙනස් වෙන්න පුළුවන් මම මේ කියන prices. එතකොට පොඩි වෙනසක් මුදල් මේ විදිහට ගත්තොත් පොඩි වෙනසක් තියෙනවා. එතකොට රුපියල් 2000 2500ක් දීලා ඔයාලට power supply එක පිච්චුනොත් එහෙම දාන්න වෙනවා. හැබැයි මේ power supply එකක් දැම්මොත් මේ හතර මේකට පිච්චෙනවද? නැහැ මොන හරි එක power supply එකක් පිච්චෙන්නේ. ඒකට ඔයාලට රුපියල් 500ක් 600ක් 700ක් අතර ගණන් තමයි වැය වෙන්නේ. මොකද ඒක හදිස්සිය හරි අනවශ්‍ය කැමරාවක් නා. ඒ කියන්නේ අවශ්‍යම කැමරාවක් නොවෙනවා නම් ඔයාලට පස්සේ සල්ලි දෙන්න වෙලාවක උනත් කරගන්න පුළුවන්. හැබැයි මේ power supply එකක් තිබුණොත් එහෙම මුළු කැමරා සිස්ටම් එකම වැඩ කරන්නේ නැති නිසා ඔයාලට අනිවාර්යෙන් ඉක්මනින්ම මේ power supply එකක් දාගන්න වෙනවා. ඉතින් ඒ අතරිනුත් මේ power supply එකේ අවාසියක් විදිහට මට කියන්න හැකියාවක් තියෙනවා. ඊගාව එක තමයි මේක දැන් ඔයාලා දන්නවා මෙතන power adapter එකක් තියෙනවා කැමරාවට high කරන්න. එතකොට මේකේ TT wire එකක් අපි අරන් ගියොත් එහෙම ඒකට power adapter එකක් නැහැ. මොකද TT wire එකේ අග්‍රේ නිකම්ම කේබල් එක තියෙන්නේ. එතකොට අපිට power adapter එකක් මිලදී ගන්න වෙනවා. මෙන්න මේ තියෙන power adapter එකක් වගේ ඔයාලට ස්ක්‍රීන් එකේ බලන්න පුළුවන් පල්ලෙහි image එකක් තියෙනවා. ඉතින් මේ වගේ එකක් ඔයාලට සල්ලි වලට ගන්න වෙනවා. මොකද මේ power supply එකේ තිබුණාට මේකේ එහෙම නැහැ. එහෙම නැති නිසා ඔයාලට වෙනින් මේ දේ මිලදී ගන්න සිදු වෙනවා. ඒක තවසියක් විදිහට සඳහන් කරන්න පුළුවන්. මෙන්න මේ power supply එකේ. ඊගාව එක තමයි මේ power supply එකකින් යද්දී power wire එක. ඒ වගේම කැමරාව ගාවට එනවා BNC cables නේද? BNC adapter එක එනවා. එතකොට මේ power එක සහ BNC තියෙන cables connection දෙක නිකම්ම තමයි තියන්න වෙන්නේ එළියෙන් තිබුණොත්. මොකද එහෙම නැත්නම් අපිට sun box එකක් පාවිච්චි කරලා ඒක වෙලෙන්ම empty box එකකින් වහන්න වෙනවා. ඒකටත් අපිට වේදම යනවා මේ power supply එක දැම්මොත්. හැබැයි මේ power supply එක දැම්මොත් ඔයාලට පේනවා මෙන්න මේ හරිය ඉඩක් තියෙනවා. මේ පොඩි කැල්ල තමයි power supply එක. ඒ වගේ මේ පල්ලෙහ කැල්ල තියෙනවා. ලොකු ඉඩක් තියෙනවා. ඉතින් මේ ටිකට මේ ඒ අදාළ power adapter එක සහ නේද? එතකොට කැමරාවේ අග්‍ර දෙක මේ ඇතුළට දාලා අපිට මේකෙන් වහන්න පුළුවන්. එතකොට වතුර යන්නෙත් නැහැ. සේෆ්ටියට ඒ දේවල් තියෙනවා. මල්කට කන්නේ නැහැ. ඉතින් ඒ අතින් ගද්දි මේ power supply එක මම ඒ කියපු දේ එක්කත් මේක අවාසියක් විදිහට සඳහන් කරන්න හැකියාවක් තියෙනවා. ඊගාව එක තමයි මේ power supply එකෙන් මම කිව්වා output කරන්නේ මොකද්ද? DC current එකක්. එතකොට දුර මීටර් 100ට එහා මේ power supply එකෙන් දෙන්න බෑ කැමරා වලට. මොකද DC power එක drop වෙන්න පුළුවන්, ampere ප්‍රමාණය drop වෙන්න පුළුවන්. එතකොට මේ power supply එකක් දාලා ඔයා මීටර් 150කට වගේ කැමරාවකට power එක අරන් ගියොත් ඒක අසාර්ථක වෙනවා. ඒ කැමරාවේ ඉර යන්න පුළුවන්. ඒ වගේම quality අඩු වෙන්න පුළුවන්. මොකද નિયમિત output කරන මේ power supply එකකින් output කරන ampere ප්‍රමාණය කැමරාව ගාවට යන්නේ නැති නිසා. ඉතින් ඒ අදිනුත් ගත්තොත් එහෙම මේ power supply එක ඒකේ දුර්වලතාවයක් විදිහට power supply එකේ දුර්වලතාවයක් නෙමෙයි. ඒකේ හැටි නේද? අවාසියක් විදිහට අපිට සඳහන් කරන්න පුළුවන්. ඒ වගේම මේ power supply එක ගත්තොත් එහෙම මේ power supply එක ගාවට යනකම් යන්නේ DC current එකක් නෙමෙයි AC current එකක්. මේකෙන් output කරන්නේ DC current එකක්. මොකද කැමරාව ළඟම තියෙන නිසා. හැබැයි මේකට අපි කේබල් එකක් අදිද්දි ඒක AC කරන්ට් එකක් යන්නේ. එතකොට අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දුර අපිට ඇත්තටම කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මොකද AC කරන්ට් එකක් යන නිසා. ඉතින් ඒ අතින් ගද්දිනොත් මේ power supply එකේ දුර්වලතාවයක් නොවේ. අවාසියක් විදිහට අපිට කියන්න පුළුවන් මේ power supply එකේ ඒ අවාසිය නැහැ. ඉතින් මෙන්න මේ දේවල් කතා කරගෙන නැද්දී ඔයාලට හිතෙන්න පුළුවන් මේ power supply එකේ වාසියක්
ඇත්තම නැද්ද කියලා. තියෙනවා. එකම එක වාසියක් තියෙනවා. මොකක්ද ඒ වාසිය? ඒ වාසිය තමයි මේ power supply එකකින් යන්නේ output කරන්නේ DC current එකක් නිසා. එතකොට මේ cables damage වෙලා තිබුණොත් ඒක ඇල්ලුවොත් කවුරු හරි එයාගේ ජීවිතයට හානියක් වෙන්නේ නැහැ. මොකද DC current එකක් නිසා. safety එක පිළිබඳව මෙන්න මේකට වාසියක් තියෙනවා නේද? මේ power supply එක දැම්මොත් වාසියක් උදා වෙනවා. මොකද safety එක අතින් DC current එකක් යන නිසා. මොකද cables තුවාල වෙලා කවුරු හරි අල්ලලා නේද? එහෙමත් නැත්නම් අපි හිතමු DVR එකේ තියෙන video cables වලට DVR එකට මේ video cables එන්නේ නේද? කැමරාව වල යන video signal. එතකොට මේකට short වුණොත් එහෙම DVR එක උනත් පිච් වෙන්න පුළුවන්. AC current එකක් short වුණොත් එහෙම. හැබැයි මේ power supply එකේ තියෙන DC current එකක් නිසා මෙන්න මේ safety එකේ තියෙන වාසිය විතරක් මොකටද තියෙන්නේ? මේකේ වාසියක් විදිහට තියෙනවා මෙන්න මේ power supply එකේ. ඊගාව එක තමයි මේ power supply එක කොහොමද අපි ඇතුලෙන් තියන්නේ? DVR එක ළඟින් තියන්නේ. මේ power supply එක අපි කැමරාව ගාවින් තියන්නේ. ඒ නිසා ඒකට වතුර යන්නේ නැහැ. ඒ යන්නේ නැති විදිහට හයි කරන්න ඕන. මේ පල්ලහැතට මෙතන හිල් දෙකක් තියෙනවා. ඉතින් මේ හිල් දෙක කරලා කේබල්ස් ටික දාලා මේ අතර තමයි තියන්න ඕන. ඒක වතුර වැටෙන්නේ මොන අතරද? උඩේ ඉඳලා පල්ලහැට වැටෙන්නේ. මේ ඇන්ගල් එකකට වැටෙන්න පුළුවන්. නමුත් පල්ලහැ ඉඳලා උඩට වතුර ගහන්නේ නැහැ. ඒ නිසා කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. මේක සේෆ්ටි වතුර යන්නේ නැහැ. හරි. එහෙනම් ඔයාලට මම තවත් එකක් කියන්නම්. මේ power supply එකේ අවශ්‍ය ගොඩක් තියෙන CCTV කැමරා වලට. හැබැයි මේක පාවිච්චි කරනවා LED lights වලට. එතකොට මේක CCTV කැමරා වලටම ආපු එකක් නෙමෙයි. මේක electronic device තියෙනවා. ඒවට ආපු එකක් LED panel ලොකු board තියෙනවා. ඒවට එහෙම මේවා තමයි දාන්නේ. එතකොට තවත් විවිධාකාර ඉලෙක්ට්‍රොනික උපකරණ තියෙනවා. ඒවට ඇම්පියර් ගාන බලලා මේ power supply එක තමයි දාන්නේ. මේක CCTV වලටම ආපු power supply එකක් නොවේ. ඒකයි CCTV වලට මේක මැච් කරද්දී අවාසි වෙන්නේ ගොඩක් දුරට. හැබැයි මේ power supply එක එහෙම නෙමෙයි. මේ power supply එක නිර්මාණය කරලා තියෙන්නේ CCTV කැමරා වලටම. ඒ නිසා තමයි වාසි වැඩි මේකේ. වාසි වැඩි ඇයි? CCTV කැමරා වලටම හදලා තියෙන නිසා. ඉතින් අර ප්‍රශ්න තියෙනවා නේද? DNC ඒවට ඉඩක් තියලා අර අවාසි නොවන විදිහට CCTV කැමරා වලටම ගැලපෙන විදිහට තමයි මෙන්න මේ power supply එක හදලා තියෙන්නේ. ඒ නිසා තමයි මේකේ වාසි ගොඩක් තියෙන්නේ ඔයාලට. හරි. එහෙනම් ඔයාලට තේරෙන්න ඇති. ඔයා CCTV කැමරා හයි කරනවා නම් ඔයා තීරණය කරන්න මේ වීඩියෝ එක බලලා මම මේ කියපු දේවල්ම ඔයාලා ගොළුවට දාගන්න එපා. ඔයා තර්ක කරන්න මේක ඇත්තද කියලා. එතකොට ඔයාලටම තේරෙයි මේ වාසි සහ වාසි වල අතර මොන හරි ප්‍රශ්නයක් තියෙනවද කියලා. එහෙම තියෙන විදිහක් නැහැ. හරි. මෙන්න මේ දේ තමයි අද අපි වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාවේ. මේ පිළිබඳ වීඩියෝ එකක් සිංහලෙන් කරලා තිබුණේ නැහැ. ඒ නිසා මට හිතුණා මේ පිළිබඳ දැනුවත් කිරීමක් කරන්න අපේ YouTube channel එක හරහා වීඩියෝ එකක් දාන්න. ඔන්න අපි ඒ වැඩසටහනක් ඉවර කරා. එහෙනම් අපි තවත් මේ වගේ හොඳ වීඩියෝ එකකින් වැදගත් වීඩියෝ එකකින් ඉදිරියේදී හමු වෙමු. ඔයාලා තවම අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම bell icon එක click කරලාම තියන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා වීඩියෝ එක යටි comment එකක් දාන්න. අපි උත්තර දෙන්න. මේ වගේ දැනුම අන්නත් එක්ක බෙදාගෙන එයාලත් එක්ක දැනුම පුමාරු කරගන්න කැමති නම් කරුණාකරලා ආදරෙන් ඉල්ලා සිටිනවා මේ වීඩියෝ එක share කරන්න කියලා. එහෙනම් ඔයාලා ඔක්කොටම සුබ දවසක්. ආයිබෝවන්.